තථාගත බුදු පියාණන් වහන්සේ වෙනුවෙන් පැවැත්වෙන පිච්චමල් පූජාව 2026 කොළඹ 7 බෞද්ධාලෝක මාවත සේරුවිල බෞද්ධ මධ්‍යස්ථානයේ ශාන්ති පදනම විසින් 36 වෙනි වරටත් සංවිධානය කරනු ලබන වාර්ෂික පිච්චමල් පූජා මහෝත්සවය මෙවරත් ජූලි මස 25 වනදා සහ 26 වෙනිදා අනුරාධපුර උතුම් වූ ජයශ්‍රී මහා බෝධීන් වහන්සේ අභියසතී සහ රුවන්වැලි මහා සෑ රජුන් අභියසතී පූර්ණ රාජ්‍ය අනුග්‍රහය සහිතව පවත්වනු ලබයි. මේ උතුම් පින්කම් මාලාව සඳහා සහභාගී වීමට පින් ඇති ඔබ සැමට කෙරෙන දැතිබර ඇරයුමයි මේ. තථාගත බුදු පියාණන් වහන්සේ වෙනුවෙන් පැවැත්වෙන පිච්චමල් පූජාව 2026 කොළඹ 7 බෞද්ධාලෝක මාවත සේරුවිල බෞද්ධ මධ්‍යස්ථානයේ ශාන්ති පදනම විසින් 36 වෙනි වරටත් සංවිධානය කරනු ලබන වාර්ෂික පිච්චමල් පූජා මහෝත්සවය මෙවරත් ජූලි මස 25 වනදා සහ 26 වෙනිදා අනුරාධපුර උතුම් වූ ජයශ්‍රී මහා බෝධීන් වහන්සේ අභියසතී සහ රුවන්වැලි මහා සෑ රජුන් අභියසතී පූර්ණ රාජ්‍ය අනුග්‍රහය සහිතව පවත්වනු ලබයි. මේ උතුම් පින්කම් මාලාව සඳහා සහභාගී වීමට පින් ඇති ඔබ සැමට කෙරෙන දැතිබර ඇරයුමයි මේ.